ගමේ කටිනට ගමට අලියෙක් ගේන්න බැරි කමට කරපු නිර්මාණයක් මේක. කරන්නේ මොකද්ද කියලා කල්පනා කරලා මේ මහත්තයා මේක හදලා තියෙනවා. මේ මහත්තයාට පුළුවන් මීට වැඩි යමක් කරන්න. ආර්ථික අපහසුතාවයෙන් තමයි කරගන්න බැරි. අලියා හෙත්තලියා. පේන්නේ නැහැ. මේ මහත්තයාට පුළුවන් මීට වැඩි යමක් කරන්න. ආර්ථික අපහසුතාවයෙන් තමයි කරගන්න බැරි. හොඳ වැඩක් යන්නේ නේද? ඔව්. සාමාන්‍ය ඉතින් මේ අලියෙක් අපිට ගන්න සල්ලි නැහැනේ. ඒ යන්ද ඉතින් අපි නිර්මාණයක් වශයෙන් මෙහෙම හදලා පෙරහැර වලට ඉපත් කරනවා. දැන් මේ ගමේ කටිනට හැදුවේ. ඔව් ගමේ කටිනේ සාමාන්‍ය ඉතින් පෙරහැර වලට කරා යනවා. මේක මේ ගමේ කටිනට ගමට අලියෙක් ගේන්න බැරි කමට කරපු නිර්මාණයක් මේක. කරන්නේ මොකද්ද කියලා කල්පනා කරලා මේ මහත්තයා මේක හදලා තියෙනවා. මේක මීට ඉස්සෙල්ලා මේ තරම් තත්ත්වයකට තිබුණේ නැහැ. මේ තරම් හොඳ තත්ත්වයක තිබුණේ නැහැ. දැන් අපි හැදුවනේ කීපකම නේද? තුනක් හතරක් හදාගෙන කියලා දැන් ටිකක් ඊට වැඩිය ලොකු මේ ඊට වැඩිය මේ ගුණාත්මකව මේක හදලා නිර්මාණය කරලා තියෙනවා. බලාපොරොත්තු කියන්නේ මේට වඩා දියුණු කරගන්න තමයි ඉතින් බලාපොරොත්තු ඇත්තටම. ඔව්. ඒ කියන්නේ අලියෙක් නැති මේ පෙරහැරක් තියෙනවා නම් ඔයාට කිව්වොත් ඔයා ඒ පෙරහැරට යනවා. සාමාන්‍යයෙන් ගොඩාක් දුරන යන්න අපිට ඉතින් වාහන අරමුණ නැහැ. නමුත් ඉතින් මේ දැන් මේ ඊපෙද දොම්පේ පෙරහැර වලට මෙයා ගියා. ආලපාලෙකට මේ අරන් යනවා. එහෙම යනවා. ඒ කියන්නේ මුදලක් අය කරනවද? එහෙමම කියන්නත් නැහැ. කැමැත්තෙන් අපිට කීයක් කර දුන්නොත් ඉතින් ඔව් එහෙම මිලක් නියම කළා එහෙම අපි යන්නේ. එහෙම එකක් නේ. ඒ කියන්නේ දොම්පේ පැත්තේ පෙරහැරක් තියෙනවා ඔයා මේ අලියා ගෙනියනවා. ඔව් සාමාන්‍යයෙන් දැන් මේ පෙරේද වළඳත් ඒකට ගෙනියනගන්නේ මේ මහත්තයෝ ඒගොල්ලෝ එනවා. ඒගොල්ලෝ වාහනයක් කරගෙන එනවා. ඇවිල්ලා මේක වාහනේ අරගෙන යනවා. දාගෙන යනවා. චිත්‍රයේ මම ගොඩක් දුරට ගොක්කොල වැඩ තමයි කරන්නේ. බොක්කොල්ලි මල් හදන්නේ වුණ එකක් දන්නවද? ඒව කරනවා. ඔව් ඒව පුළුවන් පිරිත් මණ්ඩප පොරුව ඒව මේ කරනවා. මොකක්ද ඔයාගේ නම? පාල්ත රාජපක්ෂ. කොහෙද ඇඩ්‍රස් එක මොකද්ද? නම්බර 23 15 දොම්බි දොම්බි. ඔව්. එතකොට කාට හරි වමනාවක් තියෙන කතා කරලා ගන්න පුළුවන්ද ඔයා? ඔව් පුළුවන් සාමාන්‍ය ඉතින් කතා කරනවා. ඉතින් මේ හරිය තියෙනවද ඉතින් කරනවා.